chocolate cake එකකුයි. එහා පැත්තෙන් තියෙනවා ලබු කැරේ ටී කේක් එකක්. අනිත් එක green tea chops එකක්. කොළ පාටයි. කොළ පාටයි. ඒ වගේම තමයි මේක සර්විස් එකක් හොඳයි. අපිට ඒක සම්පූර්ණ කරන්න තු නිදහසේ ඉන්න පුළුවන්. Marino beach hotel එකට hightea rose lounge එකේ තමයි මේක තියෙන්නේ. ඉතින් hightea packages තුනක් තියෙනවා. කියන්නේ rose violet bonica කියලා ඒගොල්ලන් packages තුනක් තියෙනවා. ඒකේ rose එකට තමයි අපි ඇවිල්ලා ඉන්නේ. rose එකේ 2% කියන package එකට. ඉතින් 2% එක 2750යි. ඒ වගේ එක ඉන්න ගාන අනුව ගාන වෙනස් වෙනවා. ඒ වගේම rose එකේ वर्ग 8ක් තියෙනවා. එතකොට violet එකේ वर्ग 10ක් තියෙනවා. bonica එකේ वर्ग 12ක් තියෙනවා platter එකක. මේක platter hightea එකක්. ඉතින් මම හස්බන්ඩ් දෙන්නා දැවිලා ඉන්නේ Marino beach එකේ තියෙන hightea එක. ඉතින් මේකේ hightea එකට එනවා නම් දවසකට කලින් අපි reservation එකක් කරන්න ඕන. සාමාන්‍යයෙන් කියන්නේ පැය 24කට කලින් තමයි කරන්න ඕන. මේ reception එකට call එකක් දුන්නාම මේගොල්ලන් hightea launch එකට ඔයගොල්ලන්ව ट्रांसफर කරනවා. එතනින් ඔයගොල්ලන්ට ඕන පැකේජ් එක මොකද්ද? නැත්නම් මුලින්ම ඔයගොල්ලන් කරන්නේ අපේ contact details ගන්නවා. WhatsApp එකේ number එකක් හරි එහෙම number එකක් ඔයගොල්ලන් දුන්නාම ඒගොල්ලන් WhatsApp එකට details ටික එවනවා. එතකොට අපිට පුළුවන් අපි කැමති පැකේජ් එක මොකද්ද? අපිට ඕන මොනවද drinks ඒ හැමදේම select කරගන්න. ඊට පස්සේ ඒගොල්ලන්ට අපි අවශ්‍ය ටික details දුන්නාම ඒගොල්ලන් අපිට account numbers account details එවනවා. එතකොට අපි ඒගොල්ලන්ට සල්ලි transfer කරන්න ඕන. නැත්නම් deposit කරන්නත් පුළුවන්. ඊට පස්සේ තමයි අපි රිසර්වේෂන් එක ඔකේ වෙන්නේ. ඉතින් අනිවාර්යෙන් පැය 24කට කලින් මේ දේවල් ටික කරන්න ඕනේ. ඇතුළට ගිහින් බලමු කොහොමද කියලා. ඒ වගේම තමයි මතක් කරන්න ඕන මේ hightea එක open වෙන්නේ හවස 3ත් හවස 5ත් අතර වෙලාවේ. ඉතින් ඔයාලට හවස 3ත් 5ත් අතර කැමති වෙලාවක ඇවිල්ලා කැමති තරම් වෙලාවක් මෙතන ඉඳලා යන්න පුළුවන්. මේක මොකද්ද? tuna sandwich එක. right. Right. මොකද්ද? ඒක තමයි tomato and onion sandwich එක. tuna එකට වඩා හොඳයිද? tuna එක හොඳයි. snack එක. මේක chicken puff එකක්. කාල්වා. ice coffee එකේ තත්ත්වය කොහමද? හොඳයි. බඩ පිරලාද? තව කන්න තියෙනවා ස්වීට්ස් ටික. කන්න පුළුවන්. එකක් අතරලා ආවේ වුණා ටුඩි. ඒක කන්න වෙන නිසා.
මේ ප්ලැටර් එකේ ස්වීට්ස් විදිහට තියෙන්නේ චොක්ලට් කේක් එකකුයි එහා පැත්තෙන් තියෙනවා ලබු කැරේ ටී කේක් එකක් අනිත් එක ග්‍රීන් ටී චොක්ස් එකක් කොළ පාටේ. කොළ පාට එක. ඉස්සෙල්ලාම ටෙස්ට් කරන්න ඕනද? ඉස්සලාම ග්‍රීන් ටී එක කලවද? Green tea? වෙනසක් නේ? මේක. වෙනසක් හින්දා චොක්ලට් කේක් කාලා තියෙනවා. නැසයිද? නෑ. මම ඇතුලේ තියෙන ක්‍රීම් එකක්. තේරෙයිද? බටර් කේක් වගේද? නෑ, ඉතින් වෙනස්. මම කේක් වල එකක් වගේ නේද? නෑ, එහෙම නෑ. කේක් වගේම තමයි. හොඳද? කන්න පුළුවන්? මේ මොකද ගන්නේ? චොක්ලට් කේක්. කවන්න පුළුවන් නේද? දැන් බඩ පිරලා තියෙන්නේ. ලොකු පැල් මේ ප්ලැටර් එකක් ගන්නවට වඩා අතරම මේ ප්ලැටර් එක ගත්ත එක හොඳයි මේ කා ගන්න බෑ අතරම. මේක මේ රෝස් එකේ රෝස් ප්ලැටර් එකේ 2700 2% පැකේජ් එක 2750යි. අපි මුලින් කිව්වනේ පැකේජ් ටික කොහොමද කියලා ගණන් ටික. එහෙනම් තමයි ගණන්. අපි ගත්ත රෝස් පැකේජ් එක. රෝස් එකේ මේ 2%. මේකේ තියෙනවා මේ මොනවාද පීස 8ක් එනවා 8ක් තියෙනවා මේ ඒක තමයි නේ අපි කෑවේ ඔක්කොම කා ගන්න බෑ ඒක ඉතුරු වෙලා තියෙනවා උඩ කරලා දීන්නේ බඩ පිරෙනවා ආයෙ වගේ වුණා මේ මේක සර්විස් එකත් හොඳයි අපිට ඒක සම්පූර්ණ දැනගන්න නිදහසේ ඉන්න පුළුවන් ඉතින් ඔන්න ආරාධනා කරන ඔයගොල්ලන්ට try කරලා බලන්න මරණ බීච් එකේ මේ hightea කොහොමද කියලා. ඉතින් අපිත් එක්ක එකතු වෙලා හිටියට ගොඩක් ස්තුතියි. අපි ඊළඟ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එකට like එකක් දාගෙන යන්න.